Dinner in Netherlands, breakfast in Denmark, lunch in Sweden. මට අවුරුදු 20ක් ගියා මට පළවෙනි ෆ්ලයිට් එකේ නගින්න අවුරුදු 20ටම. ඊට පස්සේ අවුරුදු 20 ඉඳන් අද වෙනතුරු මම ෆ්ලයිට් 100කටත් වඩා වැඩි ප්‍රමාණයක් අරන් තියෙනවා. පොඩි කාලේ ෆිල්ම් බලනකොට පොඩි ඉංග්‍රීසි පිට රටවල ෆිල්ම් බලද්දි මට ට්‍රැවල් කරන්න මාර ආසාවක් තිබ්බා. හැබැයි අවුරුදු 20ක් යනකම් එක ෆ්ලයිට් එකක්වත් දකින්න ලැබුණේ නෑ. මේ ට්‍රැවලින් කියන එක ඇඩික්ෂන් එකක්. ට්‍රැවල් කරන්න පටන් ගත්ත කට්ටිය නතර කරන්නේ නෑ, ට්‍රැවල් කරගෙන ඉන්නවා. ඒකත් එක්ක මම වාසනාවන්තයි කියලා කියන්න ඕනේ, අපි කරන ජොබ් එකත් එක්ක අපිට ගොඩාක් ට්‍රැවල් කරන්න හම්බ වෙනවා. දැනුත් අපි ඇවිල්ලා ස්වීඩන් යන ගමන් අපිට මීටිමක් තියෙනවා. ස්වීඩන් යන ගමන් ඩෙන්මාර්ක් වල ඉඳන් ලස්සන විව් එකක් තියෙනවා. ඔයගොල්ලොත් පිටරට ජීවත් වෙනවා නම්, ලංකාවේ ජීවත් වෙනවා නම් මේ ට්‍රැවල් කරන එක හොඳ ප්‍රිය කරන, හොඳට ඔයගොල්ලන්ට මනසට රිලැක්ස් ගෙන දෙන දෙයක් වෙන්න පුළුවන්. ඒ හින්දා ඔයගොල්ලෝ ඔක්කොමටම මේ ට්‍රැවල් කරන්න වාසනාව හම්බෙන්න ඕන කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒකත් එක්කම මේක මට කුඩා කල් සිටම තිබිච්ච ආශාවක්, ඩිනර් බ්‍රෙක්ෆාස්ට් ලන්ච් රටවල් තුනක ගන්න ඕන කියලා. ඒ දේත් මට මේ ට්‍රිප් එකේදී කරගන්න පුළුවන් වුණා. ඒ ගැන මට ගොඩාක් සතුටුයි.